Mahanaukavi Mahasamudura veta Adata ata denna issara Yauvana kadadai oruve nagila Saundaryen piri godabim soyala Oyai bindu ananotaka yatra keru Mahacharya Yauvanaya ime මම උපන්නේ වර්තමානයේ කොළඹ දිස්ත්‍රික්කයට අයත් අපේ කුඩා කාලයේදී නම් අපි මීගමු දිස්ත්‍රික්කයට අයත් බලකල්ල කියන ගමේ ඒ ගේ පිටලා තියෙන ඉඩම තිබුණේ දේවාල කැලේට අල්ලලා ඉතින් ඒ නිසා අපේ කුඩා කාලයේදී ඔය දේවාල කැලේ සමග අපි නිතර ඔය දේවාල කැලේට යනවා අපේ ගෙදර දොර අපේ අම්මලා අපේ සහෝදරියෝ වැඩිමහල් සහෝදරියෝ ඔය නොඑක් දේවල් කැලෑ කුළු කඩා ගන්න එහෙම ඔය කැලේට යනවා සමහර විට අපි සෙල්ලම් කරන්නත් හැංගි මුත්තන් සෙල්ලම් කරන කාලයේදී හැංගෙන්නත් ඔය දේවල් කැලේට යනවා වහින කාලේට හරියට එතන ඇලක් යනවා ඒ ඇලේ වතුර ගලනවා එක කාලයකට වැහි කාලයට ඉතින් ওই කාලේට අපි නාන්න යනවා. වැඩ දෙකක් කරනවා. එකක් නාන්න යනවා අනිත් එක ඔරු පදිනවා. ඔරු පදින්නේ කෙහෙල් කොට වලින්. කෙහෙල් කොට පීදිච්ච කෙහෙල් ගස් කපනවනේ. ඉතින් ඒ වයින් කෙහෙල් කොට හතරක් එකතු කරගත්තාම හතර පහක් එකතු කරගත්තාම දෙන්නෙකුට ඒක නැගලා යන්න පුළුවනි. ඉතින් අපි ඒක ඔරු පදිනවා. නාන්න යනවා නාන්න ගියාම ඔය දවසේ එක දවසක් ගිහිල්ලා නාන්න අපි ඇලට පැන්නාම ඇලේ වතුර හරි සරයි. පල්ලෙහෙන් කඩානුවක් ඇදිලා ඒ කඩානුවෙන් මේ කුඹුරට ගහගෙන යනවා ඇලේ වංගුවක් තියෙනවා එතනින්. ඒ මම ඇලට පැන්නාම ඔක්කොටම ඉස්සර වෙලා මම වතුරට සාමාන්‍යයෙන් පීඩන්න බය නැහැ. මම අනිත් අයටත් ඉස්සෙල්ලා පේන්නත් එක්කලා මේ පැන්නා. අනිතගේ බය හරින්නත් එක්කලා පැන්නාම මම ගහගෙන ගියා මම වතුර යට කිදුනා අඩිය ගහන්න බෑ වතුර මේ යන ගහගෙන යනකොට ඒ ඇයිනේ තිබුණා මිදෙල්ල ගහක් මිදෙල්ල ගහේ උඩ පැනලා මිදෙල්ල ගහේ අත්තක් අල්ලගත්තා ඒකෙන් තමයි බේරුනේ ඔය 1938 ඔය කනිෂ්ඨ පාඨවල එතකොට මට වයස 13 පුත් මාස ගානක් වයස ඒ ගියේ අපේ ඉස්කෝලෙන් අපි 3 දෙනයි මායි ඇල්පේනිස් කියලා තව පිරිමි ළමයෙකුයි ගෑනු ළමයෙකුයි ගෑනු ඉස්කෝලේ ඒ ගෑනු ළමයාගේ අම්මාගේ ගෙදර මිනුවන්ගොඩ මිනුවන්ගොඩ තමයි මධ්‍යස්ථානේ ඉතින් ඒ ගෑනු ළමයාගේ අම්මත් එක්ක ගෑනු ළමයාත් එක්ක මාත් අපි පාන්දර නැගිටලා බස් එකේ ගන්න දිවුල පිටියට යනවා මිනුවන්ගොඩ බස් එක ගන්න. අපි ඉස්කෝලේ ළඟින් පාරට පැනලා ඒ හඳ එළිය තියෙන දවසක් ඔය දවසේ හොඳට පාන්දර 5ට විතර බස් එක ගන්න යනකොට අපිට ඉස්සර වෙලාම හම්බ වුණේ මේ මේ අයකේ බහිනකොටම පළමුවෙන් අපිට මේ මේ මගලගුණ හැටියට හම්බ වුණේ ඒ එතන වෙළඳපොළක් තියෙනවා වෙළඳපොළෙන් ඉඳලා ගෙදරක බුදියාගෙන ඉඳලා පිස්සු ගෑණියක් නොන්නි කියලා පිස්සු ගෑණියක් සම්පූර්ණයෙන් රෙද්ද කඩාගෙන මේ මේ මේවා කරගෙන ඇඳගෙන පාරට එනවා සම්පූර්ණ හැලුවෙන් ඉතින් අපට පළමුවෙන්ම මේ පාන්දර මේ සුබ නිමිත් හැටියට මුලින්ම මුණ ගැහුනේ මේ අම්මන්නේ අම්ම ඒ වෙලාවේ ඉඳලා ගෑන්ට බනින්න පටන් ගත්තා බැන බැනා ඉතින් අපි අපි ගමන අපි බස් එකේ එනකන් නැවතිලා හිටියා මාචාර්ය යෞවනයයි මේ ඒ අපේ පවුලේ උඩා කාලයේ මේ සහෝදර සහෝදරියෝ 5 එක 6 දෙනෙක් හිටියා පිරිමි 3 දෙනයි ගෑනු 3 දෙනයි
මම ඔයින් පස්වෙනිය. අපි ගියේ කුඩා කාලේ ඉස්කෝලේ බලගල්ලේ ඉස්කෝලයක් තියෙනවා බලගල්ලේ ගමේ එහා කෙළවරේ. ඉතින් මේ පාසලේ පන්ති පැතුනේ 8 වෙනි පන්තියට. මගේ ළඟම හිටියේ එක්කෙනා අක්කා. ඇත්ත වශයෙන්ම මම ඔය අක්කා පොඩි අක්කා කියලා කියන්නේ පොඩි අක්කා අක්කත් එක්ක තමයි හැමදාම ඉස්කෝලේට ගියේ. අපි කුඩා කාලේ සෙල්ලම් කරනකොට එහෙම මේ ඒකෝ එක්ක සෙල්ලම් කරනවා අපි සහෝදර පිරිසක් ඉන්නවා. ඉතින් ඒකෙදි අපේ බොහෝම මේ ජනප්‍රිය ක්‍රීඩාවක් තමයි විහිළු නම් පට බැඳීම. නම් පට බැඳීම නිසා තමයි අපි රණ්ඩු වෙන්නේ. මට මා එක්කලා රණ්ඩු වෙනවා බොහෝම අඩුයි. මොකද පන්තිය හැමදෙනාම මාව යාළුවෙන් තියාගන්න ඕම මොකද ගණන් පාඩමේදී මගේ පිහිට ඕනේ හැම දෙනාට ගණන් හදන්න මගේ පිහිට නැත්නම් බොහොම දෙනෙකුට පාඩු ඒ නිසා. සයිස් එකෙන් මට වැඩිය උස මහත කොල්ලෙක් හිටියා මුකුත් බැරි මෝඩ. කොල්ලට ඉතින් ඔක්කෝම කොළපං කරනවා. ඉතින් රණ්ඩු වෙන්නේ ඒ එක. කොල්ලා එක දවසක් මට රණ්ඩු වෙන්න සිද්ධ වුණා. ඉතින් ඒකදී දැන් මම කේන්ති වෙනවත් අඩු කෙනෙක් හැටියටනේ ගුරුවරුන්ගේ පිළිගැනීම තිබෙන රණ්ඩු වෙනවත් අඩුයි. නමුත් මම ගල් ඇල්ලෙන් ගැහුවා මයික රණ්ඩුවට ආයෙන් පස්සේ. ඔළුව පැරිලා ලේන්න පටන් ගත්තා. ඉතින් ගුරුවරයාට සිද්ධ වුණා මේ කරන්න. ඉතින් ඒ වෙලාවේ මේ වත්තේ මොකක් දෙකකට මේ වලක් කපනවා තවත් මේ ඉහළ පන්ති ළමයි දාලා ගුරුවරයා වලක් කපනවා. මම කුඩා කාලේ ඔක සිදු වුණේ මම බාලාංශ පන්තියේ නැත්නම් පරමිනී පන්තියේ වගේ ඉන්න කාලේ. මට අර වල කපන එක පෙන්නලා මම කරපු වලද නිසා මා වල දරනද තමයි අර වල කපන්නේ කියලා ගුරුවරයා මාව බය ගන්නවා. ඉතින් ඇත්තටම මට බයත් හිතුණා. මම කුඩා කාලයේ කෙටි කතා වැඩි නවකතා ගැන තමයි වැඩියෙන් කතා කළේ. නවකතා කියලා කියන්නේ සාමාන්‍ය මේ හැදිච්ච පවුල්වල අය භාවිතා නොකරන සාහිත්‍ය විශේෂයක් හැටියට පිළිගැනීමක් පිටිතර පළාත්වල තිබුණා. නාගරික කියන්න මන් දන්නේ නැහැ පිටිතර පළාත් තිබුණා. ඉතින් අපේ මව්පියොත් සැලකුවේ ඒ අනිත් අය විදිහටම ඒවා මේ ඒ නිසා අපේ අයියලා දෙන්න පුරුදු වෙලා හිටියා මේ ඒ වුණාට අම්මට තාත්තලාට හොරෙන් මේ නවකතා හොයාගෙන අපේ ගෙදර ස්තූපයේ තිබුණා පොත් අරවා මේවා තියාගෙන ලියන පාඩම් කරන මේසයක්. මේ මේසේ ලාච්චු දෙකක් තියෙනවා. ඒ ලාච්චු දෙකෙන් එකක යතුරු කැඩිලා යතුරු තියෙන ලාච්චුවේ දාලා යනවා අයලා අර මේ නවකතා බලලා ඒගොල්ලෝ හොරෙන් ඒගොල්ලෝ ඒවා දාලා යනවා යතුරු තියෙන එකේ. මම කරන්නේ යතුරු කැඩිච්ච එකේ ලාච්චුව සම්පූර්ණයෙන් ඇරියයින් පස්සේ ඒ පැත්තෙන් අත දැම්ම හැකි අනිත් ලාච්චුවට ඒකෙන් අත දාලා අරගෙන කියෙව්වා. ඔය විදිහට මම කියවන්න පුරුදු වුණා. මාත් නවකතා කියේවි ඔය විදිහයි. ඔය මුල් කාලයේ මම උනන්දුවක් දැක්කුව ඇත්තෙන් ජ්‍යෝතිෂ ශාස්ත්‍රය පිළිබඳවත්. ඔය වංග භාෂාවෙන් ලියවෙච්ච ජ්‍යෝතිෂ ශාස්ත්‍ර පොතක් තිබුණා සරල ජ්‍යෝතිෂ ශික්ෂා කියලා. මේක වංග භාෂාවෙන් තියෙන්නේ වංග අකුරින් තියෙන්නේ. ඉතින් ඔය කිව්ව නායක හාමුදුරුවෝ ඔය දේවරක්කිත හාමුදුරුවෝ මට ඒ මුල් කාලයේදීම ඉගැන්නුවා අමතර වශයෙන් පිරිවෙන් අධ්‍යාපනයට අයිති නෑ වංග භාෂාව. නමුත් මේ හාමුදුරුව පිරිවෙන් වංග සාහිත්‍යයේ විශාල නිසාත් අපේ පිරිවෙනේ පොත්පත් විශාල සංඛ්‍යාවක් වංග භාෂාවෙන් තිබිච්ච නිසාත් ඒ හාමුදුරුව වංග භාෂාව මට ඉගැන්නුවා. ඉතින් ඒ අනුව මම එක්දා ඔය කියපු මුල්ම කාලයේදී වංග භාෂාවම යවුණා. මම දැක්ක සරල ජ්‍යෝතිෂ ශික්ෂා කියන එක මම ජ්‍යෝතිෂයටත් උනන්දුවක් දැක්ක නිසා මම සරල ජ්‍යෝතිෂ ශික්ෂා කියන වංග භාෂාවෙන් තියෙන පොත සිංහලයට පෙරළුවා. ඒක තමයි මගේ ප්‍රථම ශාස්ත්‍රීය කාර්ය හැටියට දක්වන්න තියෙන්නේ. ඉතින් ඒ වෙනකොට අවුරුදු 14ක් 15ක් විතර වයස. මහාචාර්ය යෞවනයයි මේ.
1951 දී මා මේ ප්‍රවේශ පරීක්ෂණයට පෙනී හිටියා. ජේෂ්ඨ පාඨක පත්විභාගයේ 40 50 දී අරගෙන විශ්වවිද්‍යාලයේ ප්‍රවේශ පරීක්ෂණයට පෙනී හිටියා. පෙනී ඉඳලා විශ්වවිද්‍යාලයට ඇතුළත් වුණා 1952 දී. ප්‍රාචීන භාෂා අධ්‍යාපනයේ සම්බන්ධයෙන් ලංකාවේ තියෙන ඉහළම විභාගය තමයි පණ්ඩිත විභාගය. ඒ පණ්ඩිත විභාගයේ 1950 දී මම සමත් වුණා. ඒ මගේ සාමාර්ථයේ ඒ කාලයේ දිනමින මුල් පිටුවේ ලකුවට පළ කරලා තිබුණා. මුල් පිටුවේ ප්‍රධාන ප්‍රවෘත්ති හැටියට පළ වුණේ මගේ සාමාර්ථය. මොකද ඒ කාලයේ ස්වර්ණ මුද්‍රිකාව සමග ප්‍රාචීන පණ්ඩිත විභාගයේ පාස් කරන අය ඒ කියන්නේ 1950 ඔය කියන්නේ දුර්ලභයි. මා ඒ වෙනකොට 1950 වෙනකොට පාලි සංස්කෘත සිංහල ප්‍රාකෘත භාෂා පිළිබඳ දැනුමක් තියෙන පඬිවරයෙකු හැටියට ලංකාවේ පඬිවරුන් අතර උගතුන් අතර පිළිගැනීමක් ඇති වුණා 1950 වෙනකොට. සාමාන්‍යයෙන් ලංකාවේ මහාචාර්ය පදවියක් මහාචාර්ය පදයකට අවශ්‍ය මූලික අවශ්‍යතා සම්පූර්ණ කරනකොට අවුරුදු 35 විතර වෙනවා. මොකද ඔහුගේ අධ්‍යාපන සුදුසුකම් වලට අමතරව ඒ කියන්නේ පශ්චාත්පාදී අධ්‍යාපනය ආදී සුදුසුකම් වලට අමතරව සේවා සුදුසුකම් ආචාර්ය පදවියෙහි අවුරුදු 10කට නොඅඩු කාලයක් සේවය කරපු කෙනෙකුට තමයි මහාචාර්ය ධුරයට ඉල්ලන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් මාත් ඒ නිසා අවුරුදු 24 වෙනකොට මහාචාර්ය ධුරයට පත්වීම ඒ කාලේ ලාබාලම් මහාචාර්යවරයෙකු හැටියට ඒ අනුව හැඳින්වුණා. විවාහ ජීවිතයට ඇතුළත් වුණේ 1966 දී. මගේ බිරිඳ ශීලා හේරත් කියලා කුරුණෑගල දිස්ත්‍රික්කයේ කාන්තාවක්. ඇය අධ්‍යාපන ලැබුවේ මගේ අවසාන වර්ෂයේ තමයි. ඇය විශ්වවිද්‍යාලයට ඒ කාලේ ලංකා විශ්වවිද්‍යාලයේ පේරාදෙණිය තියෙන කාලයේ ඉංග්‍රීසි මාධ්‍යයෙන්ම ඉගැන්වෙන කාලයේ ඇතුළත් වුණේ. ඇතුළත් වෙලා එයා තමයි 1960 දී පසු කාලයේදී එයා ආචාර්යවරයෙකු හැටියට සේවය කරලා පසුව රාජ්‍ය භාෂා දෙපාර්තමේන්තුවේ පරිවර්තන අධිකාරී කෙනෙක් හැටියට තමයි එයා විශ්‍රාම ගත්තේ. අපි විවාහ වුණේ 1966 දී. දරුවෝ දෙන්නෙක් ඉන්නවා, පුතෙක් සහ දුවක්. අපේ කාලේ යෞවනය මව්පියන්ගෙන් බොහෝ දුරට පාලනය වෙච්ච, මව්පියන්ගේ අදහස් වලට බොහෝ දුරට ගරු කරපු, ඒගොල්ලන්ට විරුද්ධව සටන් කරලා ඒගොල්ලන්ගේ මතය නොසලකා හැරලා යන තත්ත්වයක් මුල් කාලේ තිබුණේ නැහැ අපේ කාලේ. දැන් මට ඇත්ත වශයෙන් සටනක් කරන්න සිදු වුණේ විශ්වවිද්‍යාලයේ ශිෂ්‍යයෙකු හැටියට ඉන්න කාලේ නෙවෙයි. විද්‍යෝදය විශ්වවිද්‍යාලය ආරම්භ කරන්න පටන් ගත්තයින් පස්සේ තමයි මට සටනකට කෙලින් සහභාගි වෙන්න සිදු වුණේ. ලොකුම ජයග්‍රහණය විද්‍යෝදය විශ්වවිද්‍යාලය ආරම්භ කර ස්ථාවර තත්ත්වයට පත්කිරීමට එහි මේ ආරම්භකයාට එහෙම නැත්නම් ආධිකර්තෘවරයාට සහභාගී වීම. විද්‍යෝදය විශ්වවිද්‍යාලයේ එනම් දැන් ජයවර්ධනපුර විශ්වවිද්‍යාලය දැන් නම් ඒ විශ්වවිද්‍යාලයේ ආධිකර්තෘවරයා හැටියට සලකන්නේ වැලිවිටියේ සෝරතනායක හාමුදුරුවෝ. ඒ වැලිවිටියේ සෝරතනායක හාමුදුරුවන්ට දිගටම ආරම්භයේ ඉඳලම දිගටම ආරාධනා කරපු, බාධක ජය ගැනීමට ආධාර කරපු කෙනා හැටියටත්, එය සාර්ථක කර ගැනීමට උපකාර කරපු කෙනා හැටියටත් මගෙන් ඉටු වෙච්ච සේවය. තරුණ කාලේ මම ෆොටෝග්‍රැෆි කරලා ඔය රටවල ඇවිදිද්දී, හැබැයි ඒකත් ෆොටෝස් එකක්වත් ආරක්ෂා කරගෙන නැහැ. මේ ගෙනල්ලා තිබුණා, ඒවා වැඩි හරියක් ඉතින් නැති වෙලා ගියා. මොකද ඒවා ෆොටෝග්‍රාෆ්ස් ගත්තේ වැඩි හරියක් 1950 විතර ඉඳලා
එක්දාස් නමසය හැට පාවිතර එකන් ඔය අවුරුදු 15 විතර කාලය තුළ මම ඔය ඇවිදින හැම තැනකම ෆොටෝග්‍රාෆ් ගැනීම මගේ කැමරාවක් තැනටත් පැත්තකට දාලා තියෙනවා දැන් ඒක වැඩ කරන්නේ නැහැ කියලා කියනවා දැනටත් මේ පරණ කැමරාව තියෙනවා තාරුණ්‍යය ගණන් ගන්නේ 40 දක්වාද 45 දක්වාද 50 දක්වාද මන් දන්නේ කොහොම හරි මට ඒ කාලේ වස 38යි ඉතින් මන් නම් හිතුවේ ඒ කාලේ තාමත් තරුණයි කියලා තමයි මේ ඒ කාලේ විශේෂයෙන් ඔය ඇවිද්ද කාලේ එහෙම මේ සම්පූර්ණේ මම හිතුවේ ඉතින් ඒ තාරුණ්‍යයේ අවසාන භාගයේ එමින් ගමන ඊට පස්සේ ඉතින් මේ ඇවිල්ලත් සෑහෙන කාලයක් තරුණෙක් හැටියට හිතාගෙන තමයි වැඩ කළේ. ඔව් ඇස් වෙනීමයි කන් ඇහිීමයි අඩු වුණේ කෑර. මාචාර්ය යෞවනයයි මේ. අඬදවර නෑ. සාමකාමී. පවුල් ජීවිතේ අවුරුදු 51ක් දැන්. 60 මම රාජභාෂායකට ආවා 66 බැන්දා. ඊට කලින් ඉතින් අපි දෙන්න දන්නවනේ අපි නෑයෝනේ. ඒ හින්දා කි ප්‍රශ්නයක් ඉතින් අපට හඳුනාගත්තේ කොහොමද කියලා අරවම මුකුත් නෑ. ගෙවල් දොරල් වලට යනවා එනවා නෑයෝනේ ඉතින් මහත්තයාගේ අපි අක්ක බඳලා ඉන්නේ මේ මහත්තයාගේ අයියා. මොකක් හරි මං අතේ වැරද්දක් මොකක් හරි වුණොත් ඉතින් ඒකට මම දෙන්නේ මට අවවාදයක්නේ. ඒක පිළිගන්න පුළුවන්. පිළිගන්න පුළුවන් පිළිගන්නවා. ඒතකොට එතනින් ඒ ප්‍රශ්නේ ඉවරයි. ඒ හින්දා මේ දිගට යන මුකුත් ගැටලු නෑ අපට. දරුවොත් ඉතින් ඒ දැන් බඳලානේ දෙන්නම. ඒගොල්ලන් ප්‍රශ්න විසඳගෙන ඉන්නවා. ඉතින් අපිට ඒකට ඇඟිලි ගහන්න අවශ්‍යතාවකුත් නෑ. අනිත් එක මහත්තයාගේ තියෙන එකතරා රටාවක්. දැන් උදේ එක වෙලාවකට තමයි නැගිටින්නේ. ඒ වෙලාවට නැගිටිනකොට මම එයාගේ අවශ්‍ය තේ කෝප්පි හරි මොන හරි බොන දේ හදලා තියෙනවා. ඉතින් ඒ විදිහට ඒ අවශ්‍ය දේවල් ටික මම ලෑස්ති කරලා තියෙනවා මෙයා නැගිටලා එනකොට. ඊට පස්සේ උදේට කෑවා. එයාගේ ව්‍යායාම කළා. ඊට පස්සේ ආයෙත් ඉතින් පොත් ගුලේ තමයි. මම කුඩා කාලේ ඉඳලා මාසය සංගීතයට, නැටුම් වලට, ඇක්ටිං වලට ඒ හැම එකටම තෑගි ලැබිලා තියෙනවා. ඉතින් ඒ හින්දා ඒ ආසාව ඉස්කෝලේ යන කාලේ ඉස්සල්ලාම ඉස්කෝලේ ගිය ගමේ ඉස්කෝලෙට එහෙන් ශිෂ්‍යත්වයක් හම්බෙලා ගියා නාරම්බල සෙන්ට්‍රල් එකට. ඉන් පස්සේ නාරම්බල සෙන්ට්‍රල් එකයි තමයි ඔය නැටුම් ගැයුම් වැයුම් ඔක්කොම කරේ දියුණු වුණේ. ඉතින් දැන් වුණත් මම මේ ඉවුම් පිහුම් එහෙම කරන්නේ සින්දු කිය කියා. නන්දමාලිලා එහෙම කියන සින්දු ටික පොඩි පොඩි කෑලි කෑලි කිය කිය තමයි හැමදාම කුස්සියේ වැඩ කරන්නේ. සර් සින්දු අහන්න ආසයි සින්දු කිය කියා වගේ එහෙම ලෝලෙයක් නෙවෙයි. සින්දු අහන්න ඇහෙනකොට එහෙම ඔය තනියමද සින්දු කියන්නේ අන්නේ වගේ වගේ කියනවා මිසක එයා සින්දු ඇප්‍රිෂියේට් කරලා එහෙම කරන්න කැමති නෑ. එයා ඉතින් හැමතිස්සෙම පොත ගැන එයා ශ්ලෝකයක් ගාතාවක් කියන ඇහෙනවා මිසක එයා සින්දු කියන්නේ නෑ. එක සැරයක් මට එවලා තිබුණා අලිගැට පෙර වගේ. මං කාලම නැහැ ජීවිතේට අලියට පෙර. මේ හරි හොඳ ෂෝක් ලොකු අලියට පෙර වගේ කියලා දෙන හයක් තමයි. මං කාල නැහැ. ඉතින් මම මේ කන හැටි කාගෙනවත් අහන්නත් මට බයයි. මං කාලම නැති හින්දා. හිමි මර නාන කාමරේ ළඟ තියෙන ඩස්බින් එකක් ඔහට ගින්දර නිකා වුණා. කාටවත් දුන්නේත් නැහැ. ඒ කාල නරක් වුණොත් එහෙම මොකක් කරේ. මං කෑවෙත් නැහැ. ආපහු මෑට කිව්වෙත් නැහැ මං කෑවේ නැහැ මේ විසිකිරුවා කියලා කිව්වෙත් නැහැ. අද වෙනකන් කිව්වේ නැහැ. හැම වැඩක්ම පිළිවෙලයි. ඒ කියන්නේ උදේ නැගිටිපු වෙලාවෙ ඉඳලා රැ යනකම්ම එයාගේ කාලසටහනකට වගේ වැඩ කරන්නේ. ආවට ගියාට නෙමෙයි. කන බොන එක වුණත් දැන් උදේට කාලා තේක බීලා ඉවරුණාට පස්සේ ආයේ දවල්ට කනකම් කෙහෙල් ගෙඩියක්වත් ටොෆියක්වත් කිසි දෙයක් ආයේ කන්නේ නැහැ. දැන් පොත්පත් බඩු මූට්ටු තියාගෙන එක වුණත් ඔය අල්මරියක් එහෙම ඇරියවම පේනවා කිසිම දෙයක් අවුලක් නැහැ. පොත්පත් ටිකත් වෙලාගෙන යට ඇස් පියාගෙන ගිහින් ඕන පොතක් ගන්න පුළුවන් විදිහට අසුරගෙන තියාගෙන ඉන්නේ.
දැන් ගෑනු ළමයි ටිකක් වට කරගෙන උනා උනාත් කියලා මේ එහෙම හිත ඇදලා යන්නේ නැහැ එයාට. කියන්නේ එළමගේ දක්ෂකම් අගය කරනවා. ඒ වුණාට ඉතින් අර ඇත්තටම කියනවා නම් මේ පුමනයිස කෙනෙක් වගේ එහෙම මේ ගෑනු පස්සේ යන්නේ නැහැ. ගෙදර දොරේ වැඩයි. ඉතින් මොනවා හරි මගේ ඇතුළේ වැඩ ටිකම කරගන්නවා. ඊට පස්සේ ආයි මහත්තයා කෑම ටික දෙනවා. බෝඩින් කාර්යාව කියලා හිතනවා මට වෙලාවකට. මහනෞකාවි මහසමුදුර වෙත අතට අත දෙන්න ඉස්සර යවන කඩදයි ඔරුවේ නැගිලා සෞන්දර්යෙන් පිරි ගොඩ බිම් සොයලා ඔවැයි බිඳු අනනොතකා යාත්‍රා කෙරු මහාචාර්ය යෞවනයයි මේ